රසකර මම විරිඳු කියමි මෞතුමි පායුග වැඳලා. ශිල්ප සතර දීලා හොඳින් පෙන්නුවේ කරුණා දයාව. කන්න බොන්න දී හොඳ හැටි ඇති දැඩි කළ පියතුමාව. මහෞෂධ පඬිතුමන් වගේ පෙන්නුවේ කරුණා දයාව. මෙතේ බුදුන් දැක නිවනට යන්න පතමි පියතුමාව. අරන් බුදුන්ගෙන් විවරණ හිමාල මත දිවැස්ලන්න. අලංකාර අලියතු කරන්න. මං කියන කවි පදවල වැරදි ඇතොත් සමා වෙන්න. මෙතෙන් පටන් සූදානම් නමට ගමට සෙත් පතන්න. වාසනාවර හොඳයි, එහෙමනම් මම ආරාධනා කරනවා ඒ අපේ දයාබර ගුරු පියාණන් කලා ලෝකේ බුදුන් මල්කඩක් හා සමාන අපිට රත්තරන් වටින ඒ ආදරණීය ගුරු පියාණන් ජයසුන්දර දිසානායක අපේ ආදර ගුරු පියතුමාට මම ගෞරවයෙන් ආරාධනා කරනවා. උදයාබර පිටතුනේ අපි එහෙමනම් තවත්.